දැන් අද මේ ඉන්දික වික්‍රමරත්නගේ හීන මල් පොකුරු කියලා කෙටි චිත්‍රපටයක් නැරඹුවා. ඒ කතා තේමාව හරි හොඳයි. කියන්නේ මොකද දැන් ඉන්න ළමා පරපුර මේ ටෙලිෆෝන් වලට ඇබ්බැහි වීම නිසා වෙන හානි වල කරගන්න හානි සියදිවි නසා ගැනීම තරමටම ව්‍යාප්ත වෙච්ච මේ මහා ව්‍යසනයක් ඒක වෙලා තියෙන. ඉතින් ඒ පිළිබඳව ඒකේ තියෙන ආදීනව පිළිබඳව මේ ළමයි දැනුවත් කිරීමේ මේ චිත්‍රපටයක් තමයි කරලා තියෙන්නේ. මං හිතන්නේ ඒක හැම පාසලකම දරුවන්ට පෙන්විය යුතු රජය මගින් පෙන්විය යුතු චිත්‍රපටයකට මට පේනවා. අනික ඒක දැන් මම බලනකොට මට නිකන් හින්දි චිත්‍රපටයක් බලන තත්ත්වයකටම මෙයා කරලා තියෙනවා. මේ ඉතාමත් දක්ෂ අන්දමින් කැමරාකරණය, අධ්‍යක්ෂණය, වේශ නිරූපණය, සංගීතය, ඒතර ළමයින්ගේ රංගපෑම් වගේ හැම දෙයක්ම මං හිතන්නේ ඉතාමත්ම උසස් මට්ටමින් කරලා තියෙන කෙටි චිත්‍රපටයක්. මං එතුමාට ඇත්ත වශයෙන්ම සුබ පතනවා. එයාගේ කුළුඳු නිෂ්පාදනය මේක ඉතාමත්ම සාර්ථක නිර්මාණයක් කියලා එතුමාට මං සුබ පතනවා.